වෙන ප්‍රදේශය ඝන වනාන්තරයකින් වැසිලා ඉතාමත් සුන්දර විදියට තිබුණා. පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. මේ මොනවද මේ පෙන්නන්නේ? ඒ කාලේ මේවා තිබුණේ නෑ. මම කිව්වේ අවුරුදු 2000කට ඉහතදී. ඉතින් අවුරුදු 2000කට විතර ඉහතදී මේ ප්‍රදේශයේ සාමයෙන් තිබුණා. මෙන්න මෙයා එන්නේ ඉස්සෙල්ලා. මෙයා තමයි සීසර් කියන්නේ. සීසර් ගෝල් දේශේ යටත් කරගත්තට පස්සේ රෝම සංස්කෘතිය ටිකෙන් ටික ගෝල් දේශයේ මුල් බැසගත්තා. සීසර් ගෝල් දේශේ යටත් කරගත්තට අපි කලිනුත් දවසක කිව්වා වගේ අපේ පප්පන්ගේ ගම යටත් කරගන්නට බැරි වුණා. රෝම හමුදාව ඒ වටේ කඳවුරු බැඳගෙන හිටියා. පප්පන්ගේ ගමේ වීරයෝ ටික නැවත අඳුන්වා දෙන්න ඕන කෙනෙක් ඉන්නවා නම් අත උස්සන්ට. හිතුවට වඩා ඉන්නවනේ. හොඳයි. එහෙනම් අහගන්න. මේ රූපයෙන් පෙනෙන්නේ ලොකු පප්පගේ ගෙදර. එයා කාටවත් බය නෑ. ඕනේ. ඔය මගේ නිල වාහනේනේ. ඕකෙන් කඩේ යන්න එපා. මහා ජනයා දැක්කොත් එහෙම. ඔය ඕන තරම් ලොක්කන්ගේ නෝන්ලා යන්නේ. ඉතින් මං පොඩ්ඩක් ගිහිල්ලා ආවම මොකද? ගිහිල්ලා අර කුස්සිය අතු ගාලා දානවා. අපි යන්. ඔව්. මේ ඉන්නේ කෑකෝ පප්පා. ආදරේට කියන්නේ සරිගම කන්න කියලා. මෙයාගේ සංගීතෙට හැමෝම හොඳින් සලකනවා. මේ ඉන්නේ චූටි කුකු. එයාගේ ස්වාමියා තමයි ජිම් පප්පා. කො චූටි කුකු අරන් යන්නකෝ මට තාමත් බෑ නේ. ආ කමක් නෑ කමක් නෑ පස්සේ එනකොට හරි. මම මේ මූට වීසි කරන ගල් ගේන්න පුරුදු කරනවා. එතකොට මගේ වැඩවලටත් ලේසියිනේ. මෝඩ වැඩ කරන්න එපා ජිම් පප්පේ. ඌට පුළුවන් ද ගල් උස්සන්න? ඊට වඩා නරකද ඌරෝ අල්ලන්න පුරුදු කළොත්. ඒ ජිම් පප්පත් එක්ක කතා කර කර හිටියේ මේ ගමේ සූරයා. ඌර පප්පා. මේ ඉන්නේ වෙද පප්පා. මෙයා හදන මැජික් අරිෂ්ටේ බලෙන් තමයි ගමේ පප්පලා රෝමන් හමුදාවෙන් බේරිලා ඉන්නේ. ඕ නෑ නෑ ජිම් පප්පේ. ඔයා පොඩි කාලේ අරිෂ්ඨ කල්දේරමට වැටිලා තියෙනවා කියලා මං කී දවසක් කිව්වද? ඕනේ නෑ බෑම තමයි හැමදාම නෑ බෑ. කල්දේරමට වැටලා තියෙන බැම්බුව. ඒ රෝමන් කාරයෝ ඇවිල්ලා. ඒකාන්තේම කනවා. කනවා කට වහගෙන යනවා. කවුද දන්නේ අද අපිට දිනන්න පුළුවන් වෙයි. ගහනවා. අපිට අරෝ. කෑවයින් කෑවේ නෑ මෙහෙම කෑම. අපරාධ කියන්න බෑ මේ පාර නම් හොඳට කෑවා. මං කිව්වා නේද මෙහෙම වෙයි කියලා ඇහුවා ඈ. ඇත්තටම කලින් කිව්වද? කිව්වා ගහන්නේ කිව්ව දේ ඇහුවන ඔය මූණ වෙස් මූණ වගේ වෙන්නේ නෑ. ඈ මගේ මූණේ ඇද කියන්නේ බලනකො තමුසේගේ මූණ කරත්තෙට අහුවුණ කජු ලෙල්ලක් වගේ. ලෙල්ල මොකක් වුණත් අපිට තඩි බෑ මිනිස්සු නන් නෙවෙයි. හරියට හරි. උන් මිනිස්සු නෙමෙයි. මෙච්චර සේනාවකට ගහන්න උන් දෙවිවරු වෙන්න ඕනේ. මං කිව්වේ ඉතින් දෙයියනේ අපි කොහොමද දෙවිවරු එක්ක හැප්පෙන්නේ? සීසර්ට කියන්න ඕන. මුන් නම් දෙයියොම කියලා. දෙවියෝ අර ගමේ ඉන්න ගොඩයන්ට දෙවියෝ කියනවද? මාර විහිළුව. හැබැයි එතුමාණනි අපිට පිළිගන්න සිද්ධ වෙනවා මේ ගෝල්කාරයන් ඔබේ හමුදාවන්ට යටත් නොවී ඉන්න පුළුවන් කියලා. මං හිතන්නේ යුද්ධය නැවැත්තුවොත් හොඳයි. මොකද දෙයියොත් එක්ක හැප්පෙන්න වුණොත් අපිට වෙන්නේ විනාශය. දෙයියෝ කෝප කරගන්නත් බෑනේ. ඔව් දැන් අපි අවුරුදු ගාණක් යුද්ධ කළානේ උන් අපිට ගහනවා අපිට උන් ගහනවා. එහෙනම් දෙවිවරුම වෙන්න ඕනේ නැත්තම් ඉතින් යටත් වෙන්න එපාය. තව කොච්චර කාලයක් ඉතින් අපි මෙහෙම ගුටි කන්නද? වෙනත් ක්‍රියාමාර්ගයක් ගන්න එක තමයි හොඳ. ඕ ඒ කතාව මාත් පිළිගන්නවා. හැමදාමත් යුද්ධ කළා බෑනේ. මං කියන්නේ සාම සාකච්ඡාවක් දැම්මොත් හොඳයි. මුන් හරියට හර්කියුලිස් වගේ. කාටද පුළුවන් හර්කියුලිස් එක්ක හැප්පෙන්න? හර්කියුලිස්? එයා කවුද? මං පෙන්නන්නම් මේ කවුන්සිලේ බයගුල්ලන්ට උන් දෙවියෝ නෙවෙයි අපි වගේ මිනිස්සු කියලා. බ්‍රූටස් මාව බය කරන්නද ඔය පිහිය එහාට මෙහාට දාන්නේ? හොඳයි එහෙනම් ඒ දෙවිවරු නෙවෙයි කියලා අපිට ඔප්පු කරලා පෙන්නන්න සීසර්. මං ගිහින් උන් හම්බ වෙනවා. ඊළඟට උන්ට කරන්න වැඩ 12ක් නියම කරනවා. ඒවා දෙවියන්ට විතරයි කරන්න පුළුවන්. උන් ඒවා කළොත් මං පරාදයි. හැබැයි බැරි වුණොත් හොඳ පාඩමක් උගන්වනවා. හොඳයි මං පෙන්නන්නම් මං කවුද කියලා. මං උන් ඔක්කොම අල්ලලා අර සිංහයින්ට කන්ඩ දානවා. රෙද් මේක උස්සගෙන යන එක තමයි ලොකුම කරදරේ. කංකවැක්කලේ නෝනේ ගිහින් බලන්න කවුද ඇවිල්ලා ඉන්නේ කියලා. ලොකු පප්පේ ලොකු පප්පේ මෙන්න සීසර් ඇවිල්ලා. ජූලියස් සීසර් මේ මාව හම්බ වෙන්න. කෝ මගේ සපත්තු කුට්ටම නෝනේ විගහට ජාතික ඇඳුම ගේන්න. උන් දෙන්න කොහි ගිහිල්ලාද මන්ද විගහට මගේ නිල රථය ලෑස්ති කරනවා. නවත්ත ගන්න කියන ඔය හොර නෑව මං එනවා. අනේ මේ යන්න දෙන්න ඔක එකයි ගහන්නේ එකයි ගහන්නේ. කලබල කරන්න එපා ජිම් පප්පේ ලොක්කට කතා කරන්න දෙන්න. මම තමයි ජුලියස් සීසර්. ආ සීසර් දුන්නේ. තගානියක් මෙහෙ. මං ආවේ යෝජනාවක් කරන්න. උඹලා මට යටත් නොවී සිටීම මගේ නාමයට කැලලක්. රෝමේ දැන් කතාව යන්නේ සීසර්ගේ හමුදාවට ගමක ඉන්න ගොඩේ ටිකක්වත් යටත් කරගන්න බෑ කියලා ලෝකයා මට හිනා වෙනවා. ගොඩේ ඔව්වා කියන්න එපා අපිට තරහ යනවා. තව සමහරෙක් කියන්නේ උඹලා දෙවිවරු කියලා. දෙවියෝ? දෙවියෝ? ඔව් දෙවියෝ. හැබැයි ඒක ඇත්ත නම් මං උඹලට යටත් වෙනවා. හැබැයි උඹලා මිනිස්සු නම් හොඳයි උන්ට අපි කොහොමද ඔප්පු කරලා පෙන්නන්නේ අපි දෙවියෝද අපි මිනිස්සුද කියලා? උඹලා අඳුරනවාද හර්කියුලිස්? අර මාළු ලෑල්ලක් දාගෙන ඉන්නේ එයානේ. නෑ නෑ. අර දිව්‍ය ලෝකෙ ගිය කෙනා. එයා කරන්න බැරි වැඩ 12ක් කරපු නිසා දෙවිවරුන්ගේ ආරාධනාව පිළි අරගෙන එහෙ ගියා. මොනවද ඔය මහ ලොකු වැඩ 12? දරුණු සිංහෙක් එක්කලා සටන් කළා, මූණු තුනේ නාගයාව දමනය කළා, ඌරු තඩියෙක් මැට්ටෙන් අල්ලලා මෙල්ල කළා, මුවෙක් එක්කලා තරඟෙට දිව්වා, ඈත අහසේ ඉන්න කිජුලු හිමියන්ට ඊතලෙන් විද්දා, ගොම්පොරේකට ගියා. ඒ විතරද යෝධයෙක් මෙල්ල කළා, ගෑනුන්ගේ මායම් වලින් බේරුණා, ඉඳලා හිටලා අතු ගහන්නත් වුණා, ඔලු තුනේ යකා මැරුවා, රත්රන් ඇපල් හොරෙන් කඩාගත්තා, අපායේ හිටපු එකෙක්ව බේරගත්තා. හොඳයි ඔය වැඩ 12 අපි කළාට පස්සේ උන් එහෙ තීරණය කරනවා අපි දෙවියෝද නැද්ද කියලා. ආපොයි නෑ. ඕවා පරණ වැඩ. මගේ මේ පොතේ තියෙනවා අලුත්ම වැඩ 12ක්. මේවා කරන්න පුළුවන් දෙවියන්ටම පමණයි. උඹලා මේවා කළොත් මං පරාදයි. හැබැයි මේවායින් එකක් හරි බැරි වුණොත් උඹලා මට පරාදයි. මොකද කියන්නේ ඔට්ටුද? ඕකත් ඔට්ටුවක්ද? අල්ලමු. හොඳයි. දින්නොත් රෝමේ ඕගොල්ලන්ගේ සාධාරණ කොටා ඉස්සරහට එනවා. කරන්න ඕන වැඩ මෙයා ඕගොල්ලන්ට කියයි. කරන වැඩ ඔක්කොම සටහන් කරගනි. මෙයා හරිම සාධාරණ කොටෙක්. විශ්වාසවන්තයි. මතකනේ? දින්නොත් රෝමේ උඹලගේ. හැබැයි එකකින් හරි පෙරදුනොත් එහෙම උඹලා ඔක්කොම රෝමේ වහල්ලු වෙනවා. හොඳයි එහෙනම් බලමු. ආ පසු. කොහෙද මිනිහා කැරකෙන්නේ? ඔලේ කලඳක්වත් නෑ. හිතන්නේ සීසර් පැරදුනොත් රෝමේ ඔහෙලාට අයිති වෙයි කියලාද? දුර දිග හිතුවේ නෑ. මිනිහා ඔට්ටුව දැම්ම මාත් ඔහෙ ඇල්ලුවා. බය වෙන්න එපා. වෙද පප්පගේ මැජික් අරිෂ්ටි තියෙනවනේ. ඔව් මමත් මේ ගෙදරට වෙලා කම්මැලිකමේ හිටියේ. කාලෙකට පස්සේ වැඩක් ආවුණා. මොකද බලාගෙන ඉන්නේ? අනේ ඕවත් වැඩ නෑ. දැන් ඉතින් කරන්න දෙයක් නෑ. සූර පප්පයි ජිම් පප්පයි මේ ඔට්ටුව කොහොම හරි දිනන්න ඕනේ. මේ දෙන්නට කරන්න බැරි දෙයක් නෑ. එහෙම නේද වෙද පප්පේ? ඇති ඇති කයිවාරු ගැහුවා ඇති. මේක පිරෙන්නම මැජික් අරිෂ්ටි තියෙනවා. පරිස්සමෙන් පාවිච්චි කෙරුවොත් හොඳයි. ඕක ඕන වෙයි. මටත් ඒක නේද? යන්. කෑකෝ පප්පා හිටියා නම් මේ වෙලාවට ගැලපෙන හොඳ සින්දුවක් කියයි. හොඳින්ම කරන්න තියෙන දේ කරමුකෝ. මුලින්ම රේස් එකක්. මෙයත් එක්ක දුවන්නයි තියෙන්නේ. ඔලිම්පික් තරඟවලදී මෙයා රන් පදක්කම් දිනලා තියෙනවා. අශ්වයෙකුට වැඩි වේගෙන් දුවනවා. ඔය දෙන්නගෙන් එක්කෙනෙක් එහෙනම් ලෑස්ති වෙන්නකෝ මෙයත් එක්ක දුවන්න. ආ සූර පැප්පා දුවන්න. මට ඉතින් හයියෙන් දුවන්න බෑනේ. බර වැඩක් ආවොත් ඒක මට බාර දෙන්නකෝ. ඕන් එහෙනම් වෙලාව තිබ්බා. අපි එහා පැත්තට ගිහිල්ලා ඉන්නම්. කවුරුත් හොර කරන්න එපා. වැලි ටික බැස්සහම එහෙනම් දුවන්න පටන් ගන්න. ඔන්න එහෙනම් අපි ගියා. හැබැයි මොකද ඔය හතර ගාතේ දාලා ඉන්නේ ඈ? ඔලිම්පික් වලට ගිහිල්ලා රත්තරන් මැඩල් ගහලා තියෙනවලු නේද? මං නම් වැඩි වුණොත් ගමේ අවුරුදු උත්සවයට දුවලා ඇති. දන්නේ නැද්ද? ඔය අහගෙන ඉන්නේ. මං ඔය දුවන තරඟ වලට කැමති නෑ. මං කැමති ඔය කනා මුට්ටි ආවුනොත් ගහලා දානවා. ඇත්තට ඔයා කොට්ටපොර වලට කැමති නැද්ද? දිව්ව නේද? මේ වගේ වෙලාවට තමයි අරිෂ්ඨ පිහිට තියෙන්නේ. පොඩ්ඩක් දාගෙන පස්සෙන් යන්න ඕනේ. ආ වල්ලි මොකද මේ පණ කඩාගෙන දුවන්නේ? කවුරු හරි පස්සෙන් එළවනවද? මල්ලි මොකද්ද මේ හදිස්සිය? මං වෙන්න හසු වගයක් ගෙනාවා ඔයාට. හිමීට කාලේ යන්. හදිස්සියක් නෑනේ. මල්ලි මං ඔයාට මලක් ගෙනාවා. මල්ලි ඔය ඉස්සරහා ඇපල් ගහක් තියෙනවා. ටිකක් බලාගෙන පරිස්සමෙන් යන්න. නේ මොකද මෙයාගේ මේ නහය නිකන් ජම්බෝ ගෙඩියක් වගේ වෙලා. පළවෙනි වැඩේ සාර්ථක විදිහට ඉවර කරගත්තා. අපි දෙවෙනි එක බලමුකෝ. දෙවෙනි කාර්යය හෙල්ල විසි කිරීම. මෙන්න මෙයත් එක්කයි තරඟ කරන්න තියෙන්නේ. වැඩේ ලේසි වෙන්නේ නෑ. එහෙනම් ඔය දෙන්නගෙන් කැමති එක්කෙනෙක් මෙයත් එක්ක තරඟ කරන්න ලෑස්ති වෙන්නකෝ. මෙන්න තියෙනවා හෙළි දෙකක්, ඕන එකක් තෝරගන්න. අනේ පප්පි ඔක මට දෙන්න මම දාන්නම්. හරි හරි. හැබැයි පරදින්න බෑ. ඈතට දාන්න ඕන. පොඩ්ඩක් ඔහොම ඉන්නකෝ. දෙවෙනි වැඩේත් හරි. දැන් අපි යමු. මීළඟට තියෙන්නේ ජර්මන් කාරයෙක් එක්ක පොර බදන්න. එයා නම් පරද්දන්න අමාරු වෙයි. අනේ ඉතින් අපේ පප්පලා දෙන්න තුන්වෙනි අභියෝගෙට මුහුණ දෙන්න සාධාරණ කොටත් එක්ක ක්‍රීඩා මණ්ඩපයකට යනවා. මිනිහා අතනින් එයි. ඔයගොල්ලෝ පොඩ්ඩක් එයා එනකන් ඉන්නකෝ. අර දොරවල් වල උස මිනිහා නම් මහ යෝධයෙක් වෙන්න ඇති. ඉතින් මමත් යෝධයෙක් වගේනේ පප්පේ. මං කියන්නේ බොරුද? ඈ මේ අද මේ සූර්යයා. අයියෝ ගැරන්ඩි මල්ල පව් ගන්න බෑ. මං හිතන් හිටියේ යෝධයෙක් එක්ක පොර බදන්න නේ. අපි මෙයාට අරිෂ්ටෙන් ටිකක් දෙමුද පවුනේ? ආ එන්න එන්න දෙන්නම එකපාර එනවද නැත්නම් තනි තනි එනවද? කොහොම වුණත් මං ඔට්ටුයි. මොගේ ඇඟේ හැටියට නෙමෙයි කට. මං දෙකක් දීලා එන්නම්. අනිත් වැඩේට යන්. හොඳයි ජිම් පප්පා යන්න. හැබැයි ප්‍රවේශමෙන් කළු පටියක් බැඳගෙන ඉන්නේ. අයියෝ ඔය රෙදි පටි කවුද ගණන් ගන්නෙ? හොඳයි මහත මහත්තයාද ඉස්සෙල්ලා එන්නේ? මං මහත නෑ තේරුණාද? ඔව් ඉතින් අලියා තරම් මහත නෑ තමයි. කවුද හලෝ අලියා? ඔව් ඔව්. අයියෝ. අයියෝ. මිත්‍රයා මේක නම් මට හරි පුදුමයි. කොහොමද මේ තරම් ඉගෙන ගත්තේ? ඒව තමයි මේක පරම්පරාවෙන් එන සටන් ක්‍රමයක්. ඔයත් කැමතිද ඉගෙන ගන්න? ආ ඕන්නම් උගන්වන්නම්. ඒ අමාරුද? නෑ ලේසි. සතුරාගේ ශක්තියෙන්ම ප්‍රයෝජනය ගන්න. ඒට දැම්ම මේට දැම්ම ඇදලා ගත්තා දමලා ගැහුවා මේව ගත්තා. ආ ලේසි ලේසි. ඔයාට හයිය තියෙන හින්දා ඉතින් ඔහොම කියයි. නෑ නෑ ඔයාම කරලා බලන්න. මගේ අත අල්ල ගන්න. ඇයි බයද? දැන් වම් කකුල මගේ බඩට තියන්න. දැන් ගැම්ම අරගෙන උස්සන්න. ආ ඔය තියෙන්නේ. හරි උස්සලා. අන්න හරි. ඔය අන්නම ආ උස්සලා. හරි දැන් ගන්න. හරි. ගෙම්බ ගැව්වා වගේ ගන්න. ඒට ගැව්වා, මේට ගැව්වා. ඒට ගැව්වා, මේට ගැව්වා. හරි. ඔය තියෙන්නේ. අන්න හරි හරි. ආ නියමයි. ආ ඔය තියෙන්නේ. හරි. ඇත්ත නේන්න මේ සටන් ක්‍රමේ හිතුව තරම් අමාරු නෑ. හරි දැන් කකුල තියලා බඩ උඩට නගින්න. දැන් සතුර අප්සෙට් වෙලා ඉන්න වෙලාවේ ටක් ගාලා නැගිට සතුර ආයෙ එන්න පුළුවන්. මේ මොහොතද? හරි නියමයි. දැන් ඉතින් මගේ අතින් අල්ලගෙන උඩට ඇදලා දැන් ගැටයක් ගන්න. දැන් අනික ගන්න. කෝ ගැටේ ගැටේ. තාම වැඩේ ඉවර නෑ සතුර පයින් ගන්න ඉඩ තියෙනවා. දෙක්කනේ බලන් ඉන්න එපා. දාන්න ගැට දාන්න කකුල ඔක්කොම ගැට දාන්න. දැන් එල්ලෙන්න බෑ. ගැට දාලා තියෙන හතරටම දාලා තියෙන්නේ ඔය එල්ලෙන්න බෑ. ඔහොම ඉන්න තියෙන්නේ දැන්. දැන් ඔයා දිනුම්. ඔයා දිනුම්. අනේ ඒ කියන්නේ මං පරාදයිනේ. අපි ඉඳලා බලමු. අපි ඕකට කලබල වෙන්න ඕනේ නෑ. මං දැනගෙන හිටියා ඔය පළවෙනි වැඩ තුන කරයි කියලා. බලමු ගෑනුන්ගේ මායම් වලින් ගැලවෙන්නේ කොහොමද කියලා. හිතුවේ නෑ විලක් ඇති කියලා. ඇයි ඔය තියෙන්නේ? මීළඟ කාර්යය තමයි මේ විලෙන් එගොඩ වීම. මං එහා පැත්තට ගිහිල්ලා ඉන්නවා. ඕගොල්ලන්ට හිතේ මේ වැඩේ බොහොම ලේසි කියලා. ඔව් ඉතින් අතන අර බෝට්ටුවක් තියෙනවනේ. ඔන්න මං යනවා. අනේ ඉතින් ජිම් පප්පයි සූර පප්පයි විලෙන් එගොඩ වෙන්න කියලා හිතාගෙන බෝට්ටුවට නැගලා හබල් ගානවා. විලෙන් එගොඩ වෙන්න හබල් ගාන අතරේ ජිම් පප්පා මෙහෙම කියනවා. සූර පප්පේ මේක නම් හරිම ලේසි වැඩක් නේ. අපිට විනාඩියෙන් එහා පැත්තට ගිය හැකි. කියන්න බෑ. කොයි එකටත් පරිස්සම් වුණොත් එහෙම හොඳයි. ඒ මොනවටද? කාටද බය වෙන්න තියෙන්නේ? ඈ ඈ ඈ නියම තැනකට මේ පප්පි අපි ඇවිල්ලා තියෙන්නේ. හිතා ගන්න දිව්‍ය ලෝකෙට ආවා කියලා. අපි ඔයගොල්ලෝ එනකන් හිටියේ. එන්න මා එක්ක. මට නම් නිකන් ලැජ්ජයි වගේ. කවුරුත් බලාගෙන ඉන්නවද දන්නේ නෑ. කවුරුවත් නෑ අනේ. බය වෙන්න එපා. ඔයාගේ නහය නම් චෝ. අම්මේ. දැන් ඉතින් එන්න අපිත් එක්ක නටන්න. දැක්කනේ මෙහි ලස්සන. ඔයා කවදාවත් මෙහි යන්නේ නැති වෙයි. දැන් ඉතින් ඔයාට මෙහෙ ඉන්න වෙනවා. හැමදාම අපිත් එක්ක. ඔව් ඕන නැත්තම් මං ඉල්ලන්නේ නෑනේ. කෑම නැතුව මට මොනවා තිබුණත් වැඩක් නෑ. එහෙනම් මං ඔයාට අමුත්තය ගේන්නද? අපෝ අපෝ මට නම් ඔය කෑම එපා. ඊයා මට නම් ඔය මොනවා තිබුණත් වැඩක් නෑ රෝස් කරපු ඌරෙක් නැතුව. මට රෝස් කරපු ඌරෙක් ඕනෙමයි. මොනවා රෝස් කරපු ඌරෙක් ඕන? ඌරු මසුත් කනවද ඔයා? ඔයා දෙවියෙක් නේද? මට කමක් නෑ මං මොකෙක් වුණත්. මට ඌරෙක් ඕනෙමයි. ආ මේ දූපතේ මං ඌරු කොහෙන් කියලා හොයන්නද? මොකක් මෙහෙ ඌරු නෑ. එහෙනම් මං තව විනාඩියක්වත් මෙහෙ ඉන්නේ නෑ. ඔයාගේ මොලේ හොඳ නැද්ද? මගේ මොලේ හොඳයි. ඒ වුණත් ඔහුගේ කට පරිස්සම් කරගන්නවා. දෙන දෙයක් කාලා ඉන්නවා. පණ්ඩිතයා වෙන්නේ නැතුව. ඌරෝ කන්ද යනවා යන්න. යන්න කියන්න ඕනේ නෑ මම යනවා තමයි. ඌරන් නැති ලෝකේ මට කවර සැපතක්ද? අනේ යමන් පප්පේ යන්න ඔන්න ඔය මල විසි කරලා. සූර පප්පේ ඔය ගෑනු මායම් වලට අහු වෙන්න එපා. එයා ගියාට කමක් නෑ. ඔයා ඉන්න. මෙච්චර සැප සම්පත් දාලා යන්නේ කොහොමද? ඔන්න ඔහේ ඉන්න මෙයා. සූර පප්පේ අන්තිමේදී සූර පප්පත් ගෑනු මායම් වලින් බේරිලා යන්ට යනවා. ඊළඟ කාර්යය තියෙන්නේ අන්න අරක ඇතුලේ. මොකද්ද ගිහින් කරන්න තියෙන්නේ? මේක ඇතුලේ ඉන්න ඊජිප්තු විද්‍යාකාරයාගේ ඇස් දෙක දිහා බලා ඉන්න එක. මාගේ දැස දෙස බලනෝ. මෙතැන් පටන් නුඹ බලලෙකු ලෙස හැසිරෙනු ඇත. මගෙන් නුඹට කිසිම ගැලවීමක් ලැබෙන්නේ නැත. තවත් මෙතන දවඩි දවඩි නැතුව මෙතනින් පිට වී යානෝ. හරයක් කිව්වා නේද මං මෙතනින් චුත වෙලා යන්න කියලා. චිප්පු චිප්. ඊළඟ මාගේ දැස දෙස බලනෝ. මෙතැන් පටන් නුඹ කුරුල්ලෙකු ලෙස හැසිරෙනු ඇත. දැන් මෙතනින් පිටයි යනු. දැක්කද පප්පේ? ඔව්. මෙතන යසට හිටිය එකාට මොකද වුනේ? ඊළඟ දෙන්නටම නම් ඉතින් එකපාර කරන්න අමාරුයි. ඉක්මනට හොඳේ. මට වැඩ ගොඩාක් තියෙනවා. මං එනවා. ආ හොඳයි. අතනින් වාඩි වෙන්නකෝ. ලෑස්තිනේ? හොඳයි. මාගේ දැස දෙස බලනෝ. ලස්සනයිනේ ඇස් දෙක. කට වහගෙන බලන් ඉන්නවා. මාගේ දැස දෙස බලනෝ. මෙතැන් පටන් නුඹව මම මොකෙක්ද? ආ හරියයි. වල්ලූරෙක් කරනවා. ආයෙ පටන් ගමු. මාගේ දැස දෙස බලනෝ. මෙතැන් පටන් නුඹ වල්ලූරෙක්. වල්ලූරන්ට ආස නම් ඉතින් ගෙනත් දෙනවනේ. ආ ඔව් ඔව් ඉතින්. ආ වල්ලූරෙක්. මෙතැන් පටන් ජීවිත කාලයම වල්ලූරෙක්. ඔයාද මමද? වැඩේ කෑවා. ආයෙ පටන් ගමු. දැන් වල්ලූරෙක් වෙනවා. වල්ලූරෙක් වල්ලූරෙක්. දැන් මම කියන දේ කියන්න. මම වල්ලූරෙක් වල්ලූරෙක්. ඔයා වල්ලූරෙක්, ඔයා වල්ලූරා. අන්න හරි, මම වල්ලූරා. අන්න හරි, අන්න හරි, මම වල්ලූරා.. මම ගිනි නම් හොඳයි. මොකද ඊළඟට කන්න තමයි තියෙන්නේ. හැබැයි ඉතින් එක කෑල්ලක්වත් ඉතුරු කරන්න නම් බැහැ. යමු එහෙනම් අර හෝටලේට. මෙතන කෑම එක නම් කාටවත් කාලා ඉවර කරන්න බැරි වුණා. හැබැයි ඕගොල්ලන්ට බැරි වුණොත් ඉතින් පරාදයි. පප්පේ මේක චීන හෝටලයක් නෙවෙයි නේද? ආ එහෙනම් මේක මං කරන්නම්. ආ හොඳයි ආසාවනේ. ආ කෑම කන්න තාලේ. එන්න. බඩ පෙරෙනකන් කෑම ජාති තියෙනවා මේ කන්න එන්න. ආ මේ මොකද්ද? ඕක ඕනනම් කන්නත් පුළුවන්. එහෙම නැත්නම් කාලේ ඉවරලා දත් අදින්නත් පුළුවන්. ඕක මස්. හැබැයි මේවායේ කොලෙස්ටරෝල් නම් නෑ. මෙන්න තියෙනවා ප්‍රංශ ක්‍රමයට හදපු නැටි දිග ඌරු මස්. මෙන්න තියෙනවා ජපන් ක්‍රමයට හදපු නයි හටු පුඩිම. මේ තියෙන්නේ මාළ දිවයිනෙන් අල්ලපු තෝර මාළු ගදුම. මේ තියෙන්නේ සයිබීරියන් ක්‍රමයට හදාපු ගෝන මස් අයිසින් දාපු ගදුම. විශේෂ වූ අරාබි ක්‍රමයකට හදාපු ඔටු මස් කන්න කන්න රසයි. ඉතා ප්‍රණීත ක්‍රමයට සාදාපු බල්ගේරියන් මුවෝ යුවලක්ම ඉන්නවා කන්න. මේ තියෙන්නේ ශ්‍රී ලංකාවේ ගාන්ටාර ක්‍රමයට සාදාපු නාරම් පුඩිම. අපොයි මට මතක නැතුණා ඕස්ට්‍රේලියන් චීස් කෑල්ල. මේ තියෙන්නේ පාකිස්තාන ක්‍රමයට සාදාපු මොල්ලි දෙකේ ඔටු ඩෙවල් එක. මේ තියෙන්නේ අතුරු පසට කන්න දකුණු අප්‍රිකාවේ අලියෙක්. අපෝ අයියෝ ඔක්කොම කෑව නේද? කවුද? කවුද තමයි මේ ඔක්කොම කරේ? කවුද මේ ගෙනාවු බඩජාඩිය? කනවා කනවා අම්මෝ මගේ කෑම ඔක්කොම ටික කෑවා අම්මා. ඔය අර කෝකියා කොහෙ ගියාද? මිනිහා ඇතුලේ හිටියා එකපාරට කෑම ගේන එක නැවැත්තුවා. කොහෙන්ද දන්නේ ඔය ලෝගෝ හොයාගත්තේ? මොකද්ද බොලේ මේ කලබලේ? ලොකු පප්පේ මොකද මේ හරියට ජූලියස් සීසර්ව ගෙනියන් ඉන්නේ? ඇයි මෙහෙම නරකද? මම රෝමේ පාලකයා වෙන්නයි ලෑස්ති වෙන්නේ. මොකක් කිව්වා රෝමේ පාලකයා? ඔව්. අපේ පප්පලා දෙන්න කියපු වැඩ දොරවල් කරපුවාම අපි යන්න ඕනේ රෝමේ බාර ගන්න. රෝමේ බාර ගන්න? ඔහෙට පිස්සුද? හිතන්න එපා ජූලියස් සීසර්ගෙන් ලේසියෙන් අපිට රෝමේ පාලනය හම්බ වෙයි කියලා. ඈ එහෙම වෙයිද? ඔව් එහෙම වෙයි. දැන් ඔක්කොමලා ගෙවල් වලට යන්න. අන්න හරි. ඔය පප්පලා ගෙවල් වලට යන්න. ඉතින් යන්න. අපි පරදින එකක් නෑ. පරදින එකක් නෑ. හැබැයි සීසර් මහම මහ කට්ටයක්. උඩ ඉන්න දෙයියෝ තමයි දන්නේ ජිම් පප්පටයි සූර පප්පටයි මොන කරදර වලට මුහුණ දෙන්න වෙයිද කියලා. මීළඟට තියෙන්නේ මේ ගල් ගුහාවට යන්න. ඕක ඇතුලේ මොකෙද්ද ඉන්නේ? යකෙක්වත් ඉන්නවද? නෑ නෑ මන්දා ගිය කෙනෙක් එළියට නම් ආවේ නෑ. මං මෙතෙන්ට වෙලා ඉන්නම්. ජිම් පප්පේ යමුද? යමු ඉතින්. නොයා ඉඳලා හරියන්නේ නෑනේ. ටීද නැද්ද? දෙන්නයි. පප්පේ ඒ හොල්මන්ද? හොල්මන් නෙමෙයි ජිම් පප්පේ. ඒ වවුලෝ, අමුතු ජාතියක වවුලෝ. එකයි බිංදුවයි. මේ උන්නේ අපි මේ යන පාර හරිද? ප්‍රශ්නයක් ඇහුවම උත්තරේ දෙනවකෝ. සද්ද නෑ. කතා කරාම උත්තර දෙන්නවත් දන්නේ නෑනේ මේකින් නේ. මේක හරියට හොල්මන් මන්දිරය වගේ නේ. ඒ වුණාට මේකේ ඉන්න හොල්මන් දැකලා අපිට බය හිතුන්නේ නෑනේ. මීට වැඩිය හොඳට හදන්න තිබුණා නේද? ඔව් නවතින්න. මොකද්ද පප්පේ දිගට දිගට ඇදිලා ගියේ? අනේ මන්ද තහඩු ගොඩක් වගේ සද්දෙනා. ඒක නෙමේ පප්පේ, දැන් වෙලාව කීයට ඇද්ද? දැන් කන වෙලාව. කොයි වෙලාවෙ බැලුවත් ජිම් පප්පට කන වෙලාව. ඉතින් කන වෙලාව කියන්නේ බඩගිනි වෙන වෙලාව තමයි. මට යකෙක් කන්න බඩගිනි. කෝ ඉතින් මොකෙක්වත් නෑනේ. ඇහුණද? යකාද දන්නේ නෑ. ඒ මායාකාර ගල් ගුහාවෙන් බේරිලා පප්පලා දෙන්න මහා නගරයකට එනවා. කොහාටද මේ ආවේ කියලා දැනගන්නටම ඕන නම් ලබන සතියේ බලන්න. මං ඇහුවට කමක් නැද්ද මන්දා? ඒ ගුහාව ඇතුලේ මොනවද තිබ්බේ? ඒව එහෙම කියන්න බෑ. පේට තිබහයි මොන හරි ගේන්න. අමුතු විදිහටනේ මේ කට්ටිය හැසිරෙන්නේ. ඒගොල්ලෝ හැම කෙනෙක්ම පිස්සු හැදෙන තැනට ගියානේ. පිස්සු හැදෙන තැනට කිව්වා? ඔව්. අරගෙන තමයි තැන ඔයගොල්ලන්ටත් යන්න වෙනවා එතන. එහෙ ගිහිල්ලා මොනවද කරන්න තියෙන්නේ පිස්සු හදාගන්නද? ගිහින් ආවත් ඇති. ඇතුළට ගිහිල්ලා අවසර පත්‍රයක් ගත්තොත් ඊළඟ කාර්යයක් කරන්න පුළුවන්. ආ පිස්සන් කොටුවට යන්න නැතුව අනිත් වැඩේ කරන්න බෑ. පොඩි වැඩක් නේ. ආන්න හරි. ඒක නම් පොඩි වැඩක් තමයි. ඕගොල්ලන්ට ඒක කරන්න පුළුවන්. ගිහින් 838 අවසර පත්‍රය ලබා ගන්න. හරි එහෙනම් යමු බප්පේ. අනේ ඉතින් පප්පලා දෙන්න අවසර පත්‍රේ ගන්න කාර්යාලයට යනවා. අපි ආවේ මේ මොකද? 838 අවසර පත්‍රයක් ලබා ගන්න. මං කලින් සැරයක් කිව්වනේ නැව් ලියාපදිංචි කරන්නේ නෑ කියලා. යනවා වරායේ ලොක්කා ඉන්නවා අන්න ආරේ ගිහින් අහනවා. ආ නෑ මේ අපිට නැවක් ලියාපදිංචි කරන්න ඕනේ නෑ. අපි මෙහෙ ආවේ අංක 838 අවසර පත්‍රය ලබා ගන්න. වරාය අරහෙ සැරයක් කිව්වනේ. වරාය තියෙන්නේ මොහොත ළඟ යනවා. අපිත් කිව්වනේ දැන් සැරයක් අපිට වරාය බලන්න ඕන කමක් නෑ. 838 අවසර පත්‍රය දෙනවා. ඈ? අවසර පත්‍රේ 838. බැරි හන් දෙන්න. හිතුවද කන් ඇහෙන්නේ නෑ කියලා. ඕන් එහෙනම් අහගන්නවා. එකපාරයි කියන්නේ. කෙලින් ගියා අරහෙට ගියා මෙහෙට ගියා උඩට ගියා කවුන්ටරේ හරිනේ. කෙලින් ගියා එහෙට ගියා මෙහෙට ගියා. කෝ නෑනේ. ඒක තමයි. කෝ කිව්වට මෙතන කවුන්ටරයක් නෑනේ. මිනිහට වරදින්න ඇති. අන්න අර පැත්තෙන් ගිහින් බලමු. තල්. රාජකාරී වෙලාවේ අනුන්ගේ කාමර වලට ඔළුව දාන්න ලැජ්ජ නැද්ද? සමා වෙන්න පළවෙනි කවුන්ටරේ කොහෙද? මං දන්න කවුන්ටරයක් නෑ ගිහින් හොයාගන්න. ඔන්න ඔය දොර වහලා දානවා. එනවා මෙතන. ආ ඕන් ඔහෙ තල්ලු කරන් චූටි. මේ කවුද දන්නේ නැහැ මේ පඩි පෙළවල් හැදුවේ. යන් යන්. මේකද? නෑ නෑ මේක 4 අපි යන්නේ 6ට. මේ තියෙන ගොඩනැගිල්ල සිටියම දෙයියෝ තමයි දන්නේ ඔක කොහෙ තියෙනවද කියලා. නෑ මේ තියෙන්නේ පළවෙනි කවුන්ටරේ තියෙන්නේ පළවෙනි තට්ටුවේ. බහිමු ගහට. මොකද්ද කාරණේ? අපි ආවේ 838 අවසර පත්‍රයක් ගන්න. වැරදි තැනට ආවේ. දෙවනි කවුන්ටරේට යනවා. ඒ කිව්වේ මේකද? ඔය තියෙන්නේ 8 2යි 8යි අඳුරන්නේ නැද්ද? උන්නේ දෙවෙනි කවුන්ටරේ කොහෙද? මං කී සැරයක් කිව්වද නෑවුලු යා පදිංචි කරන්න නෑ කියලා යනවා. මට ඕනේ නෑ ඔහෙගේ වරාය. තියා ගන්නවා ඔහෙ. මොකද මේ බෙරි හං දෙන්නේ? මොකද්ද මෙතන ප්‍රශ්නේ? අනේ මන්ද ලොකු මහත්තයා මෙතන එනවා මේගොල්ලෝ නැවුලියා පදිංචි කරන්න මේගොල්ලන්ට පිස්සුද මන්දා. අපි හොයන්නේ කවුන්ටර් අංක 2. කවුන්ටර් අංක 2. ඒ දවස්වල නම් එහෙම එකක් තිබුණා මතකයි. මට නම් මතක විදිහට ඔය කාමරේ තිබ්බේ දවස්වල තුන්වැනි තට්ටුවේ අර කෙළවර ඒ කාමරේනේ ඔය කියන්නේ. එහෙමනම් මහත්වරුනි තැන හොයාගන්න අමාරු වෙන එකක් නැහැනේ. අනේ මන්ද ජිම් පප්පේ දැන් කී සැරයක් උඩට ගියාද පල්ලෙහාට ආවද? මට නම් දැන් එපා වෙලා. ඔයා දන්නේ නෑ මෙයා අපේ මහත්තයා ඊයේ කඩේට ගිහින් ගෙනත් තිබුණු දේවල්. එයා ඔයාට කඩේ යනවද? එයා තමයි යන්නේ මම නම් කවදාවත් යන්නේ නෑ. එයා බැහැ කිව්වොත් මං කරන දේ දන්නවනේ. මේ නෝනා මං එහෙම තමයි අපේ මහත්තයාව හදාගෙන තියෙන්නේ. ඌනට වැඩිය හුරතල් කරන්න ගියොත් දන්නවනේ. සමා වෙන්න. පේන්නේ නැද්ද මං වැඩක් කියලා? මොකද්ද කිව්වේ මං? හුරතල් කරන එකනේ. මං ඉතින් මෙහෙ මැරිලා මැරිලා වැඩ කරලා ගියාම ගෙදර ගිහින් උයන්න පුළුවන්ද? එයා තමයි නෝනා මේක අහනවද? එයා හරි කීකරුයි. රසට උයනවා මෙයා. 838 අවසර පත්‍රේ. කෝ පත්‍රිකාව? මොන පත්‍රයක්ද? ඉල්ලුම් පත්‍රේ පුරවන්න නැතුව මොකටද මෙතනට ආවේ? කොහෙන්ද දෙයියනේ ඔය පත්‍රේ ගන්නෙ? පහළට යනවා. එයා ඊයේ වළං හෝදන්න ගිහිල්ලා වළං දෙකක් බිඳුනා. මොනවා? එයා තමයි වළං හෝදන්නේ. මට පුළුවන් ද දැලි ගා ගන්න? එයා කෑමට ගිහිල්ලා තට්ටු කළාට ඇරෙන්නේ නැහැ. පල්ලෙහාට ගිහින් අහගන්න. මෙතන වරායක් නෑ හලෝ නෑ වරාය යනවා. මේක දීලා රෝස පත්‍රිකාව ගන්න. මොකටද? රෝපාම රතු පාට එකක් හම්බ වෙයි. ඊට පස්සේ නිල් පාට එකක් හම්බ වෙයි. ඒක අරන් උඩට යන්න. ඔක්කොම හරි නම් මේක ගන්න. මේක අරන් උඩට යන්න. පහළට යන්න. මේ අතේ කවුන්ටරේ උඩට යන්න කිව්වා නේද? නම්බර 25 උඩ කියන එක තේරෙන්නේ නැද්ද? මං අරන් යනවා හලෝ නෑ ඔය රෙජිස්ටර් කරන්නේ නෑ. මට දැන් මේක එපා වෙලා අපෝ ඇති වෙලා. ජිම් පප්පේ සංසුන් වෙන්න. වෙන එකක් නෑ සූර පප්පේ. වෙද පප්පගේ අරිෂ්ටි බිව්වත් වැඩක් වෙන්නේ නෑ. අපිට පිස්සු හැදේ නේද සූර පප්පේ? එහෙම වෙන්න දෙන්න බෑ. මැජික් අරිෂ්ටයෙන් නම් මේ වෙලාවේ වැඩක් නැහැ තමයි. හරි. ඌරගේ මාළු ඌරගේ මැඟේ තියලා කපන්න ඕනේ. යා. ඉන්න. ඔය කියන්නේ 838 අවසර පත්‍රනේ? නෑ නෑ නෝනා අර අලුත් චක්‍ර ලේඛනයේ හැටියට 839. මොනවා? අලුත් චක්‍ර ලේඛනයක් එවලද? පොඩ්ඩක් ඉන්න. මේ අලුත් චක්‍රලේඛයක් ඇවිල්ලාලු. දන්නවද? මොනවා? අලුත් චක්‍රලේඛයක් ඇවිල්ලා? 839 අවසර පත්‍රයක් තියෙනවලු. අපිට කවුරුවත්ම කිව්වේ නෑනේ. ඉතින් කොහොමද ඒක අපි හොයාගන්නේ? ඕක ගන්න නම් පස්වෙනි තට්ටුවට යන්න වෙනවා. ඒ ඔෆිස් එක දෙවෙනි තට්ටුවට ගෙනිච්චනේ. ඒක තියෙන්නේ කෙළවර. හරි එහෙනම් යමු. අලුත් චක්‍රලේඛයක්. අවසර පත්‍ර 839. මෙහාට එව්වේ නෑනේ. ලොක්කට අමතක වෙන්න ඇති. පල්ලෙහාට යන්න වෙනවා. ගිහින් ගේන්න වෙනවා. අලුත් චක්‍රලේඛයක් කවුරුවත් අපිට දැන්නුවෙත් නෑනේ. රාජකාරිය අස්සේ ඕවත් හොයන්න වෙන. මං හිතන්නේ ඕක තියෙන තැන මං දන්නවා. කොහෙද? ගියාපුවම බලා ගන්න පුළුවන්. ඔය ඔන්චිලාව කාටවත් දෙන්න එපා බබෝ, මං එනවා. මේ පැත්තේ නෑ අර පැත්තේ. සංසුන් වෙන්න, සංසුන් වෙන්න, සංසුන් වෙන්න. මේ මහත්තයා සර්, මට මේ වෙලාවේ වැඩ තියෙනවා. කාරණේ කෙටියෙන් කියන්න. අවසර පත්‍ර 838. ආ ඒකද? කරුණා කරලා යන්න. මට මේගොල්ලන්ට දේශනයක් කරන්න තියෙනවා. අප්පලා දෙන්න ඒ අභියෝගෙනුත් ජය ගන්නවා. මේ අතරේ රෝමේ මොකද වෙන්නේ කියලා බලමු. ඔව් සීසර් ඍතුමානනි, සාධාරණ කොට සාධාරණ ප්‍රකාශයක් කළා තියෙනවා. උන් සෑම කාර්යයක්ම වගේ නිම කරලයි කියලා. ආ එහෙමද? උන් දක්ෂයෝ. හැබැයි තාම රෝමේ පස් පෑගුවේ නෑ. මෙහාට ආපුවම තමයි වැඩ බලා ගන්න පුළුවන්. බය වෙන්න එපා. අන්තිම වැඩේ තමයි උන්ට කරගන්න අමාරුම වැඩේ. උන් මගේ වහල්ලු වෙනවමයි. ඔන්න ඕක පටන් ගන්න. පටන් ගන්නයි කියලා කිව්වට පටන් ගන්න බැරි තත්ත්වයක් නේ උදා වෙලා තියෙන්නේ උතුමාණනි. වර්ගයක් එනවා. ඔව් බලන්න. මොකද ඊළඟට මේ තියෙන්නේ? දැන් තියෙන්නේ මේ ප්‍රපාතයෙන් එහා පැත්තට පැන ගන්න එකයි. අන්න අතන තියෙනවා පේන්නේ නැති කඹයක්, ඒක දිගේ යන්න. පප්පේ අපි දෙන්න පල්ලෙහාට ගිහින් ගඟට බැහැලා ගඟින් එගොඩට යමු. ඔව් එහෙම කරන්නත් පුළුවන්. හැබැයි ඔය ගඟේ කිඹුල්ලෝ ඉන්නවා. උන් හරි පූජනීය කිඹුල්ලෝ. මුන් සීසර්ට තෑගි දුන්නේ අර මිස්රයේ නායිකාවනේ. ක්ලියෝපැට්‍රා රෙජිනා. උන් හරිම වසයි ක්ලියෝපැට්‍රා වගේමයි. ක්ලියෝපැට්‍රාට අනම් මනම් කියන්න එන්න එපා. මට කේන්ති යනවා. එන්න සූරපත්තේ අපි යන්. සූරපත්තේ මේක නම් හරියන සෙල්ලමක් නෙවෙයි. ගඟට බහින්නම වෙනවා. බහිමු නේද? එහෙනම් ඉතින් පනිනවා. මමත් එන්නම්. ඕන් මං ගියා. Dari taro. මීළඟට කරන්න තියෙන්නේ මේ කන්ද නගින එකයි. ඒකේ උඩ ඉන්න වයසක මිනිස්සෙක් එයා හොයාගන්න ඕන. ඒ පාර කන්දක් නගින්න වෙලා නේද? හොඳයි, එයාව හොයාගත්තට පස්සේ අපි මොකද්ද කරන්න ඕන? ඒ වයසක මිනිස්සයා හම්බුනාම ඕගොල්ලන්ගෙන් අහයි තේරවෙල්ලක්. හරි උත්තරේ දෙන්න වෙයි. උත්තරේ වැරදුනොත් ඕගොල්ලෝ ලොකු අමාරුවක වැටෙනවා. පරිස්සමෙන් උත්තර දෙන්න. අපි මොකටද උඩට යන්නේ? එයා පල්ලෙහාට ඇවිල්ලා ප්‍රශ්න ඇහුවා නම් ඉවරයිනේ. කම්මැලි වෙලා බෑ පප්පේ, අපි යන්. යනවා යනවා. මෙතන කොටන්න. කෙළ ගැඹුරුයි. පය බුරුලෙන් තබා වරෙන්. එහෙනම් උඩටම ආවා වගේ. වයසක මනුස්සයා ළඟම ඇති. නෑ, කොහෙද මේ කන්දේ ඉන්නවයි කියන සීයා? සීයා මට නිකන් කොලොප්පම දාගෙන එන්න එපා. මම තමයි මේ කන්දේ ඉන්න අයියා. ඇයි මොකද? ඇති යාන්තම් එක කන්දක් නැගිල්ලෙන්ම හොයාගත්තා. දැන් අහනවද තේරවිල්ල? අපි උත්තර දෙන්නම්. මොකද හොඳටම සීතලයි. ආ එහෙමද? හැබැයි හරියට උත්තර දෙන්න බැරි වුණොත් නම් මලේ උඹලා දෙන්නම වලේ විනාශේ තමයි බොලේ. අපි ඔය විනාශ කරන්න? අපි මෙච්චර දුර ආවේ ඒක කරගන්න නෙමෙයි උන් නැහැ. අහනවද තේරවිල්ල? මෙතන ඉඳන් ඕවා අහන සිරිතක් නෑ. ආ ඊටු නැටිය. ඔය හීතලට නරකද වාත තෙල් ටිකක් ගාගත්තොත්? ඕ මං දැන් පුරස්නේ අහනවා. කවුද එන්නේ? හැබැයි එක්කෙනාටයි ඕන් චෑන්ස් එක තියෙන්නේ. ඕන් අහනවා. ඇති ඇති අහන්න ප්‍රශ්නේ ඉවරනේ. එහෙනම් මෙහාට එන්න. ඉතලා ඇස් දෙක බඳින්න ඕනේ. යටින් පේනවා නම් කියන්න. දැන් කියන්න ඔලිම්පස් සබන් වලින් හේදුවේ මොන තුවායද? හොඳට අත ගාලා බලන්න. මෙන්න මේක. හරිම සිනිඳුයි පිරිසිදුයි. දැක්ක නේද හොයාගත්ත හැටි? එයා දන්නවා වෙනස. ඔබේ ඇඳුම් සුදෝ සුදට සෝදයි. දැන් ලොකු ඇසුරුමින් ඔලිම්පස් සබන්. දෑතට සුමුදුයි මිල පහසුයි. ඔලිම්පස් සබන්. ඇහුණා නේද? මේගොල්ලෝ උත්තරේ හරියට දුන්නා නේද? උඩට ඇහෙනවද? හරි හරි අපිට ඇහුණා. ඒගොල්ලොත් එහෙනම් වෙනස දන්නවා. ලෝ වඩා දෙවියන්ගේ රුව වඩන සබන් ඔලිම්පස්. ඒක තමයි මගේ රහස. ඌ හොඳයි බල්ලෝ නාවන්න. ඉතින් නාව ගන්නවා. කට වහලා. ප්‍රශ්නෙට උත්තරේ හම්බුණානේ. ඒගොල්ලොත් දෙවියෝ වෙලා මෙහෙට ආවොත් හරි ෂෝක්. ෂේක්. බඩුවක් තියාගන්නවත් ඉඩ නෑ. ඔව්. උන් මෙහාට ආපුවම අපි පාරට බහින්නේ නෑ. උන් මෙහෙ එන්න ඕනෙත් නෑ. මෙහාට එවන්නත් එපා. ආවද ඊළඟ වැඩේට එහෙනම් යන්න වෙනවා. හැබැයි ඊට කලින් අද රාත්‍රියේ මේ තනිතලාවේ ගත කරන්න වෙයි. හා මේ තනිතලාවේ රෑ ගත කරන්න නිදා ගන්න පුළුවන් හොඳට අතපය දිග ඇරලා. ඔව්. හැබැයි මං එක දෙයක් ඔයගොල්ලන්ට කියන්න ඕන. මේ තනිතලාවේ භූතයෝ පිරීලා. මේකේ නිදාගත්ත කෙනෙක් නම් ආයේ නැගිටලා ගියේ නෑ. ඔන්න. එහෙනම් මම ගිහින් එන්නම්. මෙතන මොනවා හරි වෙයි කියලා හිතනවද පප්පේ? අනේ මන් දන්නේ නෑ කියන්න ජිම් පප්පේ. අපි නිදාගමු. හෙට අපි රෝමෙට ගිහින් අවසාන වැඩෙත් කරන්න එපායි. එහෙනම් ගිහින් නිදාගමු. තව එහාට යන්න ඕනේ නෑ, මෙතන හොඳයි. මං මෙතන. හරි. මෙතන මට හොඳයි. සුබ රාත්‍රියක්. සුබ රාත්‍රියක් සූර පප්පේ. සුබ රාත්‍රියක් ගත කරන්නට හිතාගෙන පප්පලා දෙන්න ඇලවෙනවා. අනේ ඒත් නිින්ද යාගෙන එනකොටම යමු සටනට. රෝමන් කාරයෝ පප්පට කියන්න ඕනේ නෑ, තනියම ගිහලා මුන්ට ගහන්න ඕනේ. සටනට සැරසෙනවා. සද්ද කරන්න එපා, සූරු පප්පට ඇහැරෙයි. අපි සද්ද නැතුව ගහගමු. ගැව්වට වදින්නේ නෑ නේද? එක තැන ඉන්න. වඩේ අල්ලන්න වගේ අයියෝ. යුද්ධ කරන වෙලාවට කෙටි ගැවීම තහනම්. මොකද බලාගෙන ඉන්නේ? මම හොල්මනක්. මට බය වෙනවා. ඉතින් බය වෙනවකෝ. කලින් ආපු කවුරුවත් මෙහෙන් යාතින් ගියේ නෑ. තේරුණාද? මේ තනි තලාවේ නිදාගත්ත කවුරුවත් ආයේ නැගිට්ටේ නෑ. ජිම් පප්පේ මොකද මේ සද්දේ? නිදා ගන්නත් නෑ. කවුද මේ? මෙයා කියන්නේ මෙයා හොල්මනක් කියලා. මං අතර නිදාගෙන ඉන්නකොට මෙයා ඇවිල්ලා හොල්මන් කෙරුවා. මේගොල්ලෝ කියන්නේ මේගොල්ලෝ යුද්ධ කරනකොට මැරිච්ච කට්ටිය කියලා. බොරු නම් කියන්න එපා, මං එහෙම කිව්වේ නෑ. ඒ මෙයා එක්ක බෑ මෙයා බොරුනේ කියලා. මං එහෙම කිව්වෙත් නෑ. ඕ අයි මට වැඩක් නෑ. දන්නවද දැන් වෙලාව කීයද කියලා? ඉතින් මම මෙයානේ. නෑ මං කියන දේ ඉස්සෙල්ලා අහනවා. අපි දිව්වා, හෙල්ල වීසි කළා, කඳු නැග්ගා. ඒ මදිවට විද්‍යාකාරයන්ගේ ඇස් දිහා බලන් හිටියා. අපි පොර වැදුවා, බඩ පිරෙන්න කෑවා, පිස්සොත් එක්ක පිස්සු තැතුවා. ඒ ඔක්කොමත් කළා ඇඟේ අමාරුවට නිදා ගන්න නෑ මෙතන. වැඩ දිහාවක හොල්මන් කරනවා. එයා එහෙම තමයි, ඔයා ඒවා ගණන් ගන්න එපා. හොල්මනක් වෙලා ජීවත් වෙනවට වැඩිය හොඳයි මැරෙනවා. කොහෙද මේ? ඕමේ. සීසර්ගේ මාලිගාව අර තියෙන්නේ. සීසර් ඔහෙලා එනකම් බලන් ඉන්නවා. අප්පේ මතක ඇති කාලෙකින් සීසරෝ දැක්කේ නෑ. රෝමේ අඩියක් අඩියක් ගානේ ගොඩනැගිලි හදලානේ. මේ ඒකෙන් වැඩක් නෑ. හරි අපි එන්නම් එහෙනම්. යමු සීසර් ගාවට. ආ එහෙනම් උඹලා රෝමෙටත් ආවා. ඔව් අපි ආවා තමයි. සාධාරණ කොටා මට කිව්වා ඔයගොල්ලන්ගේ දක්ෂකම් ගැන. ඔව් උතුමාණෙනි මං කියපු විදිහටම මේගොල්ල හැම වැඩක්ම සාර්ථක විදිහට කරලා ඇවිල්ලා තියෙනවා. තව එකයි තියෙන්නේ. තව එකයි තමයි ඉතුරු වෙලා තියෙන්නේ. අන්න ඒක කරන්න ගියාමයි මේගොල්ලෝ පරදින්නේ. දැන් කරන්න තියෙන්නේ අන්තිම සටන. ඔය පප්පලයි ගමේ ඔක්කොමයි කපෝති කරනවා මම. ඇති යන්තම් රෝමෙට ආවා. දැන් නවත්තනවා. ගැව්ව නේද ඉස්සරහ බ්‍රේක්. මේකද මේ රෝමේ කියන්නේ? තනිකර බදාම ගොඩක්. අපි රෝමෙට පැමිණීමේ ප්‍රීතිය නිමිත්තෙන් සින්දුවක් කියන්න ඕන. අයියෝ. ආ චූටි. ඒ මනමාලයා මෙහෙ එනවා. ගර්ල් කාරයෝ ඇවිල්ලා මං එන්න දුන්නේ. ආ මේ ඉන්නේ අපේ පප්පලා. ලොකු පප්පේ. අපේ කට්ටිය සේරම එනවා. චූටි කොකුත් ඇවිල්ලා. ආ මේක සුද්ධ කරන්න ගොඩක් කට්ටිය ඕනේ. හැම තිස්සෙම මෙන්න බොලේ මෙමග. ආ මේකේ කුණු හැම කට වහනවා. ගෝසාව නවත්තනවා. ඔය ලොකු හම්බෝ. මුන්ට තැනකට ඇවිල්ලා ඉන්න දන්නේ නෑ නේද? නවත්තනවා. ඔය කෑ ගහිල්ල නවත්තනවා. පොඩ්ඩක් කෑ නොගහ හිටියා නම්. ඔව් ඔව් 11ක්ම ඉවරයි. රෝමේ දිනාගත්තයි කියලා හිතන්න එපා. නුඹලට කරන්න තව වැඩක් තියෙනවා. බටයිනේ. අන්තිම වැඩෙත් කරන්න හිතාගෙන පප්පලා ටික ක්‍රීඩා මණ්ඩපයට යනවා. අද දන්නේ අද ප්‍රේම ෂෝ එක. අයියෝ. මේ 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 නම මේක එළිය ටිකක් මදි නේද? එළිය ටිකකුත් ආවනම් හොඳයි. පොඩ්ඩක් කලබල නැතුව ඉන්නකෝ මං හරිනකන් මේ අතුර වෙන්න බෑ. ආ මේ තියෙන්නේ මේක වෙන්න ඕන. ආ මේ තියෙන්නේ ආදර කුටියේ අතුර. ඒත් ඉතින් මේ අතුරෙන් පුළුවන් ඈ හැම දොරක්ම අරින්න. ඔයා පොඩ්ඩක් එහාට වෙලා ඉන්න මං දොර ඇරලා දෙන්නකන්. ආන් සීසර් ආවා. පුදුම සෙනඟක් නේ බලාගෙන ඉන්නේ. හැමෝම මෙහාට ආවනම් ටික ටික බොන්න පුළුවන්. එයා අපි ඔක්කොටම දෙනවා. ඒ වුණාට එයා මට දෙන්නේ නෑ මෙයා. මානවවරුනි මහත්වරුනි වසරේ මහා නම පටා ගැනීමේ තරගය නැරඹීමට පැමිණි ඔබ අපි ආදරයෙන් පිළිගන්නවා. මම හිතනවා ඔක්කොම සූදානම් කියලා. ඔව් සීසර් මං ඔක්කොම ලෑස්ති කරලා තියෙන්නේ. ඉස්සෙල්ලම දානවා ඇඳ කොටා ගැනීමේ හමුදාව. ඒගොල්ලෝ කොටාගෙන යනකොට මම දානවා සිංහයා වලහ කොටිය හපාගෙන යන්න. ඊට පස්සේ මම දානවා අලියව. අලියා තලාගෙන යයි. කට්ටිය බලාගෙන ඉදී. හොඳයි. එන්න ඕනේ. අපිට යන්න වෙනවා වගේ. කට්ටියම ලෑස්තිද? හොඳයි. මම ඉස්සරහින් යන්නේ. බප්පලා පස්සෙන් එන්න. පොලිමත් තියාගෙන එන්න. හැමෝටම අවස්ථාවක් දෙන්න ඕනේ. තේරුණා නේද? ඔයා මොකටද හැමදාම මුලින්ම යන්නේ? මමයි ලොක්කා. ඒකයි මම ඉස්සරහින් යන්නේ. ඒ වුණාට අපි දෙන්න හින්දායි ඔයගොල්ලෝ රෝමෙට ආවේ. අපිට කිව්වනම් අපිත් එනවනේ. මේගොල්ලෝ හිතන් ඉන්නේ චණ්ඩි කියලා. ඒ චණ්ඩි තමයි ගහන්න බෑ. ඇයි ගැහුවොත් වදින්නේ නැත්තේ? එනවා බලාගෙන හරි බලන්න අත වගේ. ඒක තමයි. අපි දෙන්න දිනුවට පස්සේ ඔය මෝඩයෝ. මෝඩයා? මොකද්ද තඩියෝ කිව්වේ? ආ සූර පප්පේ මූ මට තඩියා කියනවා. ගෝල් කාරයන්ව ගෙන්වනවා. අත හරිනවා. කලිසම එකේ මිනිස්සුත් බලාගෙන ඉන්නවා. මමයි පොලිමේ ඉස්සරහින් හිටියේ ඉස්සරහට පැනගෙන මෙතන. ඔන්න දැන් නම් මට කේන්ති යනවා ඈ. ඇයි කේන්ති කියලා මට ගහන්නද? ඇයි ගහන්න බැරිද? ගහනවා බලන්න. ඉතින් ගහනවා බලන්න. ඇයි බැහැ කියලාද හිතන්නේ? ඉක්මන් කරලා විගහට යනවා. නැත්නම් බඩ ඉතුරු වෙන්නේ නෑ. හෙලෝ. මම දිනුවා. දිනුවේ මොනවද? විගහට ඉස්සරහට යනවා. දෙමු තඩිය, දෙමු දෙමු මම දෙන්නම් තඩිය. අනේ ඔළුවට ගහන්න ඔළුවට ගහන්න බෑ. මං කිව්වට ඔළුවට ගහන්න ඉතින් අනේ ගහන්න බෑ. ආ කවුද චණ්ඩි එනවා බය නැත්නම් එනවා. ඔය ගැහුවද ගැහුවද ඇයි යන්නේ අත රිදුනද රිංගුනද? ආව මට ගහන්න. මගේ තොප්පිය වල කවුද මන්ද මාත් එක්ක විහිළු කරනවා වගේ. අපේ කෙනෙක්ගේ වැඩක් මේ. ඔව්. කමක් නෑ. කේක් නේ. මුර්ගයෝ දැන් ගෙන්නනවා මුර්ගයෝ. අයියෝ මේව අපහාසයක් අතු වෙන්නවත් වෙන්න එපා. අයියෝ කොහොමද මං මෙව්වා බලන් ඉන්නේ? මේ දෑස කුමටද මගේ? නවත්වනවා. නිශ්ශබ්ද වෙනවා. ඔබලා දෙවිවරුන්ට පමණක් කළ හැකි වැඩ 12ක් සාර්ථකව නිම කළ නිසා ජයග්‍රහණය කරනවා. ඔබලා දෙවියෝ. දෙවියොත් එක්කලා හැප්පිලා වැඩක් නෑ. මම පරාජය පිළිගන්නවා. මෙතැන් සිට රෝමේ සියලුම වගකීම් නුඹලාට පවරා දෙනවා. සීසර් රෝමේ පප්පලට බාර දුන්නම අපේ පප්පල වෙනුවෙන් රෝමේ ප්‍රතිමා දුනා. ඒත් රෝමේ සීසර්ටම තියාගන්න කියලා පප්පලා ආපහු ගමට ගියා. සුපුරුදු විදියට මේ ජයග්‍රහණය සමරන්නත් සාදයක් පැවැත්වුණා.